ඔයාටත් ඉන්නේ මෙවර ශිෂ්‍යත්ව විභාගයට මුහුණ දෙන දරුවෙක්ද? පහ ශ්‍රේණියට නියමිත ශිෂ්‍යත්ව තක්සලාව ප්‍රශ්න පත්‍ර පෙළේ හතරවෙනි කට්ටලය තමයි මේ. අකුණු පහර. 1 සහ 2 කොටස් වශයෙන් ආදර්ශ ප්‍රශ්න පත්‍ර 10ක් සහ පිළිතුරු පත්‍රයක් අඩංගු මේ කට්ටලය පියවරෙන් පියවර ශිෂ්‍යත්ව විභාගයේ ජයග්‍රහණය කරා දරුවා රැගෙන යන මහඟු අත්දලක් වෙනවා. ඒ වගේම තමයි නියමිත කාලයට අනුව පිළිතුරු ලියා කාලය කළමනාකරණය කරගනිමින් ශිෂ්‍යත්ව විභාගයට ලකුණු 190ක් ලබා ගැනීමට මේ කට්ටලය පුංචි ඔයාලට ලොකු උදව්වක් වෙනවා. ඉතින් මේ කට්ටලය අපගේ හෙළ බුක් ෂොප් Facebook page එක හරහා ඔයාලගේ ගෙදරටම ගෙන්වා ගන්න පුළුවන්. නැත්නම් අපගේ WhatsApp අංකයට කෙටි පණිවිඩයක් එවීමෙන්ද ඔයාලට මේ කට්ටලය ගෙදරටම ගෙන්වා ගන්න පුළුවන්.